වසර පුරාම මල් හටගන්න නඩත්තුව අවම හරිම ලස්සන මලක් විදිහට අපිට පොපි මල් හඳුන්වන්න පුළුවන්. ඉතා උණුසුම් අවුවේ, ඒ කියන්නේ තද අවුවේ වගා කරන්න පුළුවන්. ජලය අඩුවෙන් පාවිච්චි කරන, නිතර ජලය යොදන්න ඕන නැහැ. හරිම සරලව වත්තේ හරිම ලස්සනට මල් පිපිලා දකින්න පුළුවන් ලස්සන ශාකයක් තමයි පොපි මල් කියන්නේ. මෙහි වසර පුරා මල් හට ගන්න අතර කටු නැති, ඒ කියන්නේ ශාකයේ කඳේ කටු දකින්න නැති පොපි වර්ගය තමයි මේ තියෙන්නේ. ඉතින් ඔබට අවශ්‍ය නම් මෙහි පැළ ඉතාම අඩු මුදලකට අපෙන් මිලදී ගන්න පුළුවන්.